ආයුබෝවන්, මම බලංගොඩ හා තිස්සමහාරාමේ ජීවත් වන පී.ඒ. කුරේ. ශ්‍රී ලංකාවේ දැවෙන ප්‍රශ්නයක් ව පවතින රැකියා විරහිත භාවයටත් ඉදිකිරීම් ක්ෂේත්‍රයේ දැඩි ඉල්ලුමක් ව පවතින නිපුණ සම්පත්දායකයන්ගේ හිඟයටත් පිළියමක් ලෙස ගෝලීයකරණය වී ඇති අද වැනි දිනක ඒ ආයතනයන්ගේ නිර්ණායකයන්ට අනුකූලව වෘත්තීය පුහුණු පාඨමාලා වසර සඳහා සංවිධානය කිරීම, ජාතික වෘත්තීය සුදුසුකම් සහතිකය සංවිධානය කිරීම, නිපුණතාවය ඇතත් සහතික නොමැති අයව සංවිධානය කිරීම, දේශීය විදේශීය ශ්‍රම වෙළඳපොළ හඹා යාම අපේ උත්සාහයයි. ඒ නිසා තිස්ස මහරාම, මොණරාගල, බලංගොඩ රැකියා විරහිත තරුණ ප්‍රජාව වෙනුවෙන් වෘත්තීය පුහුණු පාඨමාලා කිහිපයක් හඳුන්වා දීමට අපේක්ෂා කරමු. 1 වායු සමීකරණ, 2 විදුලි කාර්මික, ගෘහස්ථ සහ කර්මාන්තශාලීය විදුලි රැහැන් ඇදීම, 3 විදුලි මෝටර තීම, 4 ජල නල් කාර්මික පාඨමාලාව, 5 හෝටල් නඩත්තු කිරීමේ පාඨමාලාව. මේ පාඨමාලාවන්ට අමතරව ඉංග්‍රීසි දෙමළ මූලික පුහුණුවත් පරිගණක මූලික පුහුණුවත් ලබා දීමට අපේක්ෂා කරන්නෙමු. මේ තරුණ ප්‍රජාව කාගේ කවුරු වුණත් කොහේ හිටියත් නිර්ණායක කොටුවට කොටු නොවන ඔහුට ඇයට බෝක්කුවක් උඩට වී ගංජා සුරුට්ටුවක් ඉරීමද දේශීය විදේශීය වහල් මෙහෙ පමණද අර්ධ සත්‍යයක් වන තරුණ ජවය ත්‍රීවිල් හඹා යනවා යැයි ජනප්‍රිය හේතු පාඨයෙන් මුළා නොවී අපට කළ හැකි දේ අපි කළහොත් නොහැකි වේවිද තිතක් තියන්නට මට පුළුවන් අවුරුද්දකට සෑහෙන පිරිසක් ඔබේ ආධාරය ලැබේ නම් ඒ කඳුළු ගොඩෙන් ඉවත් කරන්නට. දෑ වෙනුවෙන් මම ගන්න උත්සාහයට අපි එකතු වෙමු රාජ්‍ය නොවන සංවිධානයක් ලෙස. ස්තුතියි මේට කුරේ. හරිනේ?.